දැන් 8යි විනාඩි 5යි 91.7 91.9 ජාතික ගුවන්විදුලි ජාතික නාලිකාව ස්වදේශීය සේවය ප්‍රවෘත්ති ප්‍රකාශය ශ්‍රවණය කිරීමෙන් අනතුරුව ඔබට දැන් අපේ ආරාධනය ධර්මානුශාසනාව ශ්‍රවණය කිරීම සඳහා එක් වෙන ලෙසට ධර්මානුශාසනාව වඩාත් පින්කස් කරගත හැකි උතුම් වූ වස්සාන සමයයි මේ. වස්සාන සමයේ පවත්වන ධර්මදේශනා මාලාවේ තවත් ධර්මදේශනාවක්. අද දේශකයන්න් වහන්සේ හම්බන්තොට උඩමලල වෙහෙරගල ආරණ්‍ය සේනාසනය සහ කළුතර නාගොඩ ශ්‍රී ජිනවංශ මූලාශ්‍රමය යන උභය සේනාසනාධිපති කම්මඨානාචාර්ය විචිත්‍ර බානක පූජ්‍යපාද ගරු නාගොඩ සද්ධාලෝක ස්වාමින් වහන්සේ. දායකත්වය දරන පින්වත් පිරිස හොරේතුඩුව ගාලුපාර 721 සුලෝචනා ප්‍රනාන්දු මහත්මිය, පින්වත් පවුලේ දූදරු පිරිස, මාකොළ ශාන්තිමාවතේ 253 11 ලිපිනයෙහි විශ්‍රාමලත් පාඨශාලාචාර්යනී ප්‍රේමා ගුණවර්ධන මහත්මිය, මාගෙදර කිරිමැටියාවල කැටන්විල ගෙදර ජී.ඩබ්ලිව් පුංචිහාමි මහත්මිය, බලංගොඩ ගලහිටිගම නවෝදයාගම 72 4 ලිපිනයෙහි මණිකේ වීරසිංහ මහත්මිය, වේයන්ගොඩ කලගෙඩිහේන පාරාංක 24 ඉන්දිකා උදයංගනී ගුණදාස මහත්මිය, කෑගල්ල මාදෙයියාව ෆාම් වත්ත 80 16 ලිපිනයෙහි එන්.කේ. ඇග්නස් යසවතී මහත්මිය, පානදුර වෑකඩ දියත 294 ලිපිනයෙහි අනුර රාජකරුණා මහතා. සතිපට්ඨාන සූත්‍රය ඇසුරුනුයි දේශකයන්න් වහන්සේ ධර්මානුකූලව කරුණු පෙන්වා දෙන්නේ. මීට ටික වෙලාවකට කලින් අද දායකත්වයේ දරන පින්වත් පවුලේ දූදරු පිරිස වෙනුවෙන් ඩී වික්‍රමසිංහ මහත්මයාත්, මාකොළ ශාන්තිමාවතේ සිට පැමුණුණු ප්‍රේමා ගුණවර්ධන මහත්මයාත් දැහැත්වට පිළිගන්වා ගරුතර මහා සංඝරත්නයට ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කර සිටියා. මම දැන් নমස්කාර පූර්වකව මේ ආරාධනය පිළිගත් උන්වහන්සේට ගෞරවයෙන් යුක්තව ආරාධනා කර සිටිනවා. අතිපූජනීය කම්මඨානාචාර්ය විචිත්‍ර බානක නාගොඩ සද්ධාලෝක ස්වාමීන් වහන්සේට ධර්ම ශ්‍රවණයට සූදානම් වන සදහැවත් පින්වතුනි, ධර්ම ශ්‍රවණයට පෙර පන්සිල් සමාදන් වීමට নমස්කාරය කියමු. අවසරයි ස්වාමීන් වහන්සේ. සාදු සාදු සාදු. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං ආම බන්තේ. පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා
වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛා සමාදියාමි මුසාවාධා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා භමාදීන සම්පාදේතබ්බං ආම භන්තේ සාසස සමන්ත චක්ඛවාලේසු අන්ත්‍රා ගච්ඡන්තු දේවතා සන්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මං සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස එවං මේ සුතං ඒකං සමයං භගවා කුරුසු විහෙරති කම්මාස ධම්මං නාම කුරුණං නිගමෝ තත්‍රකෝ භගවා බික්ඛු ආමන්තේසි විංකවෝති බදංතේති කෝතේ බිංගු භගවතු පංචන්සෝසුං භගවා ඒතදවෝච ඒකායනු අයං භික්ඛවේ මග්ගෝ සන්තානං විසුන්ධියා සෝක පරින්දවානං සමතික්ඛමාය දුංක දෝමනස්සානං අද්ධංගමාය ඥායස්ස අධිගමාය නිම්බානස්ස සංචිකිරියාය යදිදං චන්තාරෝ සතිපට්ඨානා කදමේ චන්තාරෝ ඉද භික්ඛවේ බිංකු කායේ කායානුපස්සී විහෙරති ආදාපි සම්පජානෝ සතිමා විනේය ලෝකේ නවිඤ්ඤා ධෝමනස්සං වේදනාසු වේදනානුපස්සී විහෙරති ආදාපි සම්පජානෝ සතිමා විනේය ලෝකේ අභිඤ්ඤා ධෝමනස්සං චින්තේ චින්තානුපස්සී විහෙරති අනාතාපි සම්පජානෝ සතිමා විනේය ලෝකේ අභිඤ්ඤා ධෝමනස්සං ධම්මේසු ධම්මානුපස්සී විහෙරති ඥාතාපි සම්පජානෝ සතිමා
විනීය ලෝකේ අභිඤ්ඤා දෝමනං සංතීති. අතිපූජනීය වන්දනීය මහා සංඝරත්නයන් අවසර ශ්‍රද්ධාවන්ත සත්පුරුෂ කාරුණික පින්වත්නි, මේ වස්සාන ඍතුවේහි ඊ타ම වාසනාවන්ත මහා කුසල කර්මයක් ජීවිතයේහි මේ පින්වත් හැමදිනාම උපදවා ගැනීමටයි බලාපොරොත්තු වන්නේ. විශේෂයෙන්ම බුද්ධ ශාසනය මුල් කරගෙන දාන ධර්ම සංඛ්‍යාත කුසල ධර්මවල යෙදෙන ඥානවන්ත පිරිස් බුදු සසුනේ ආලෝකය තමන්ගේ ජීවිත තුලින් අත්දකින්නටයි මේ ශාසනය පරිහරණය කරන්නේ. ඒ නිසා අදත් ධර්ම දාන සීරසයෙන් මේ උතුම් ධර්මානුශාසනාව උදෙසා බැතිබර දායකත්වයේ දරන හැම දෙනාටමත් ධර්ම ශ්‍රවණේ සිද්ධ කරනු ලැබෙන ලක්ෂ කෝටි සංඛ්‍යාත ලෝවැසි සියලුම සදැහැති හැම දෙනාටමත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධයේ පිණිස මේ උතුම් ධර්මානුශාසනා ශ්‍රවණමේ කුසලය හේතු වේවා කියන අදහස ඇති කරගන්නට ඕනි. පින්වත්නි, මේ උතුම් දේශනාව දීඝනිකායේ මහා වර්ගයට අයිති 22 වෙනි සූත්‍ර දේශනාව. මහා සතිපට්ඨාන සූත්‍ර දේශනාවේ සඳහන් ධර්ම පාඨයක් අපි මාතෘකා කළේ. ලෞතර තථාගත අපේ බුදුරජාණන් වහන්සේ එදා කුරු රට කම්මාස ධම්ම කියන නියම් ගමෙහි වැඩ වාසය කරන අවස්ථාවකයි මේ වටිනා උතුම් දේශනාව සිද්ධ කළේ. කුරු රට කියලා කියන්නේ අද වර්තමානයේ උතුරු ඉන්දියාවේ දිල්ලිය කියලා හඳුන්වන්නේ දිල්ලි නුවර. වර්තමානයේ එදා අතීතයේ මේ පැරණි නගරයේ කුරු රට කියලා හැඳුන්වුවේ. මේ කුරු රට කම්මාස ධම්ම කියන නියම් ගම බොහොම ප්‍රසිද්ධ නියම් ගමක්. අපේ ජාතක පාළියේ සඳහන් මහා සුදසෝම ජාතකයේදී පෝරිසාදය දමනය කරපු ස්ථානය කම්මාස ධම්ම කියන නියම් ගම. ඒ නිසා මේ වටිනා සූත්‍ර දේශනාව සතර සතිපට්ඨානය පිළිබඳව නුවණින් සලකා ගන්නට ප්‍රවිෂ්ඨයක් වශයෙන් තමයි කල් වේලාවේ පමණින් මේ සැකවින් දේශනාව සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙන්නේ. බුදුරජාණන් වහන්සේ මේ දේශනාව එදා ඥානවන්ත ධර්මයට තමන්ගේ ජීවිතේ පූජා කරගෙන සසුන් පැවිද්දට පත් වෙලා හිටිය ස්වාමින් වහන්සේලා ආමන්ත්‍රණය කරමින් උන්වහන්සේ මේ දේශනාව සිද්ධ කළා. ආනන්ද ස්වාමින් වහන්සේ මේ දේශනාව ශ්‍රවණය කරගෙන ඇසූ මේ ධර්මය එහෙම නැත්නම් සූත්‍ර දේශනාව භාග්‍යවතුන් වහන්සේ කුරු රට කම්මාස ධම්ම කියන නියම් ගමෙහි දේශනා කරපු මේ දේශනාව නැවත කුළු ගන්වනවා. ඒවං මේසුතං ඒකං සමයං භගවා කුරුසු විහෙරති කම්මාස ධම්ම නාම කුරුණං නිගමු. මෙසේ අහන්නට යෙදුණු භාග්‍යවත් වචනය බුදුරජාණන් වහන්සේගේ බුදු වදන භාග්‍යවතුන් වහන්සේ එදා කුරු රට කම්මාස ධම්ම කියන නියම් ගමේදී වදාළ දේශනාව. ඒ ආරම්භක ධර්ම පාඨයේ සරල අදහස. බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලා ආමන්ත්‍රණය කරමින් මහණෙනි කියලා ආමන්ත්‍රණය කළා. ආමන්තේසි භික්ඛවෝති බදන්තේතිකෝ තේ භික්ඛු භගවතෝ පච්චස්සෝසු බදන්තේ ස්වාමීනි එහෙමයි කියලා භික්ෂුන් වහන්සේලා පිළිතුරු දුන්නා. ඒ පිළිතුරු සැපයීමත් සමග භාග්‍යවතුන් වහන්සේ මේ උතුම් දේශනාව ඒ ස්වාමින් වහන්සේලා උදෙසා බොහෝම කරුණාවෙන් කුරු රට කම්මාස ධම්ම නියම් ගමේ වදාළේ. විශේෂ දෙයක් පින්වත්නි, කුරු රට වැසියෝ බොහෝම ඥානවන්තයි. බොහෝම නුවණ පිරිච්ච නුවණින් පිරුණු ප්‍රඥාව ඇති පිරිසක්. ඒ නිසා මේ ගැඹුරු දේශනාවන්
උද්ග්‍රහණය කරගන්නට භාවිතා කරන්නට චින්තාමය වශයෙන් වඩන්ට ඒ කුරුලට වැසියන්ට ශක්තිය තිබුණා. ඉතින් පෙර සසර කරපු පුරුදු කරගෙන ආපු කුසල් සිත බලවත් නිසා නුවණ වැඩෙනවා. එහෙනම් කුසල් සිත බලවත් වෙනකොට ඥානවන්ත වෙනවා. කුසල් සිත දුර්වල වෙනකොට නුවණ පිරිහිලා යනවා. පඤ්ඤාවන්තස්සයන් ධම්මෝ නායන් ධම්මෝ දුප්පඤ්ඤස්ස බුද්ධ වචනේමනේ. මහණෙනි මේ ශාසන ධර්මය ප්‍රඥාවන්තයාට පවණමයි දුෂ්ප්‍රඥාට නෙවෙයි. ඒ නිසා මේ ප්‍රඥාවන්තයාටම ගෝචර ධර්මයක් ඉදා මේ සතිපට්ඨාන දේශනාව තුළින් තථාගතයන් වහන්සේ වදාළ සාදුකයන්. ඒකායනෝ අයං භික්ඛවේ මග්ගෝ සත්තානං විසුද්ධියා සෝක පරිද්දවානං සමතික්කමාය. භික්ඛවේ මහණෙනි ඒකායනෝ අයං භික්ඛවේ මග්ගෝ ඒකායන මාර්ගයක් තියෙනවා, එක මගක් තියෙනවා. මාර්ග දෙකක් නෙවෙයි, එක මගයි. ඒ ඒකායන මාර්ගය පිරිසිදු මාර්ගය සත්තානං විසුද්ධියා මේ සත්වයාගේ පිරිසිදු වීම පිණිස පවතිනවා. සත්වයාගේ පිරිසිදු වීම පිණිස සුද්ධිය පිණිස පවතිනවා. ශෝක පරිද්දවානං සමතික්කමාය සියලු දුක් හැඬුම් වැළපුම් ඉක්මවාලීම පිණිස පවතිනවා. සත්වයාගේ පිරිසිදු බව පිණිස පවතිනවා. ඒ වගේම මේ සත්වයාගේ දුක් දුම්නස් ඉක්මවාලීම පිණිස පවතිනවා. දුක්ඛ දෝමනස්සානං අත්තංගමාය. ඒ දුක් ඉක්මවල දුක සංසිඳුවීම පිණිස පවතිනවා. ඒ වගේම ඥායස්ස අධිගමාය ආර්ය ප්‍රඥාව පිණිස පවතිනවා. ආර්ය ප්‍රඥා ප්‍රතිලාභය පිණිස පවතිනවා. නිබ්බානස්ස සච්ච කිරියාය නිර්වාණය සාක්ෂාත් කර ගැනීම පිණිස පවතිනවා. මේ දේශනාව සතර සතිපට්ඨානයෙන් සඳහන් වෙන එව නැත්තම් සිහිය පිහිටුවා ගන්න මේ උතුම් දේශනාව සත්වයාගේ මෙන්න මේ උත්තරීය සැනසීම පිණිස චිත්තසංතානය සකස් කර ගන්නට උපකාර වෙනවා කියන එකයි මේ දේශනාවේ සඳහන් වෙන්නේ. එහෙනම් ඒකායන මාර්ගයක් තියෙනවා. ඒ මේ උත්තරීතර මාර්ගය සත්වයාගේ පිරිසිදු වීම පිණිස හැඬුම් වැළපුම් ඉක්මවාලීම පිණිස දුක් දුම්නස් නිවල සංසිඳ වීම පිණිස ඥායස්ස අධිගමාය ආර්ය ප්‍රඥාව පිණිස නිබ්බානස්ස සච්ච කිරියාය යදිදං චත්තාරෝ සතිපට්ඨාන යදිදං ඊමේ හතරක් වූ සතිපට්ඨාන ධර්මයක්. කතමී චත්තාරෝ කෙබඳු හතරක්ද? එමනම් අර ඉස්සෙල්ලා විස්තර කරපු සැනසීම් ලබන්නට උපකාර වන සතිපට්ඨාන ධර්ම හතරක් තියෙනවා. ඒ සතිපට්ඨාන ධර්ම හතර කුමක්ද? ඉද භික්ඛවේ භික්ඛූ කායේ කායානුපස්සී විහෙරති. කායානුපස්සී විහෙරති. එහෙනම් කය පිළිබඳව කතා කරන්නේ රූප කය පිළිබඳව. දැන් කයත් කය පිළිබඳව ඇතිවීම, පැවතීම, නැතිවීම සංඛ්‍යාත සම්පූර්ණ මේ රූප කය පිළිබඳව කතා කරනවා. ආතාපි සම්පජානෝ සතිමා ආතාපි කියන්නේ වීරියට. දැන් මෙතනදී පින්වත්නි කෙලස්තවන වීරයෙන් යුක්තව සම්පජානෝ සතිමා විනීය ලෝකේ අභිජ්ජා දෝමනසං ආදී වශයෙන් ඉස්සරහට සූත්‍ර පාඨයේ කියවෙනවා. එමනම් එළඹ සිටි සිහිය ප්‍රඥාව එහෙම නැත්නම් ආර්ය ප්‍රඥාව උපදවා ගැනීම වශයෙන් මෙන්න මේ කිලිස්තවන වීරියෙන් කය පිළිබඳව තියෙන ආභිජ්ජා බලවත් තෘෂ්ණාව මුලාව ලෝභ ද්වේෂ මෝහ හිත ප්‍රහාණය කිරීම පිණිසයි මේ කායානුපස්සනා එහෙම නැත්නම් කය පිළිබඳව සිහිය උපදවා ගන්නට බුදුරජාණන් වහන්සේ වදාළේ. සාදු කියන්නේ වේදනාසු වේදනානුපස්සී විහෙරති.
ආතාපි සම්පජානෝ සතිමා. ආර්ය ප්‍රඥාව උපදවගෙන සිහියෙන් යුක්තව මේ වේදනාත්‍රයන් පිළිබඳව සැප වේදනා, දුක් වේදනා, අදුක්ඛ මසුඛ වේදනා කියලා වේදනා වර්ග තුනක් තියෙනවා. මේ වේදනාවෙන් විඳින ස්වභාවයෙන් ඒ විඳීම් වශයෙන් අපි ග්‍රහණය කරන ගතිය, තෘෂ්ණාව, මුලාව ආදී මෙන්න මේ ලාමක ධර්ම ඉක්මවාලීම පිණිස හිත සකස් කර ගන්නට වේදනාවේ යථාර්ථය දකින්ට, වේදනාව පිළිබඳව ප්‍රත්‍යක්ෂ වශයෙන් අවබෝධ කර ගන්නට වේදනානුපස්සනාව නහන්සි පෙන්ලා තියෙනවා. එබැයි සිහියෙන් බලන්නට තියෙන්නේ. ඒකයි සතිමා විනීය ලෝකේ අවිජ්ජා දෝමනස්සං චිත්තේ චිත්තානුපස්සී විහෙරති ධම්මේසු ධම්මානුපස්සී විහෙරති. ඔය විදිහට පින්වත්නි කායානුපස්සනා සතිපට්ඨානය, වේදනානුපස්සනා සතිපට්ඨානය, චිත්තානුපස්සනා සතිපට්ඨානය සහ ධම්මානුපස්සනා සතිපට්ඨානය වශයෙන් මේ සතිපට්ඨාන ධර්ම හතර බුදුරජාණන් වහන්සේ අනුදැන වදාලා. දැන් සතිය කියලා කියන්නේ මනා සිහිය, ප ဋ ාණය කියන්නේ පිහිටුව ගැනීම. දැන් කය පිළිබඳව, විදින ස්වභාවය පිළිබඳව, එවැනි සිත සම්බන්ධව, හිතේ හටගන්න චිත්තචෛසික පිළිබඳව ඊළඟට ධම්මානුපස්සනා ආකාර 21කින් සඳහන් කරනවා. ඉතින් ගැඹුරු කාරණයක් අපි කල් වේලාවේ පමණින් ටික ටික තේරුම් අරගන්නට මේ ධර්ම කාරණා විස්තර කරගමු. ඒ නිසා ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ උතුම් දේශනාව අර්ථය පිණිස අපිට දේශනා කළා තියෙන්නේ. මොකද අපි නිතරම අපේ సంతානෙහි සිහිය පිරිහීම නිසා අප්‍රමාණ අකුසල් උපදවනවා. ඒ නිසා සංසාරේ බොහෝ සෙයින් අපි දුකට හෙලෙනවා, දිකට වැටෙනවා. එනම් මායාවේ භූමිය තුල අපි ජීවත් වෙන්නේ නිතරම. මායාවේ භූමිය තුල. එනම් තම පියාට අයිති ඉඩමේ හැසිරෙන්න කියලා බුදුරජාණන් වහන්සේ වදාළේ ඒකයි. තම පියාට අයිති ඉඩම මොකද්ද? පියාගේ ඉඩම දායාදේම පුත්‍රයාට අයිති. එනම් පියාගේ ඉඩම කිසිම බයක් නැහැ. කිසිම සැකක් නැහැ. ඒ තමාගේ පියාගේ ඉඩම තමයි සතර සතිපට්ඨානයෙන් තමන්ගේ හිත පවත්වා ගැනීම. සතර සතිපට්ඨානයෙන් හිත පවත්වනකොට මායාට සිදුරු නැති වෙලා යනවා. මායාගේ ගොදුරක් නොවන බවට අපේ හිතපත් වෙනවා. එහෙනම් ක්ලේශ මායාගේ කෙලෙස් වලට තමයි අපි නිතරම අහු වෙන්නේ, ගොදුරු වෙන්නේ. එහෙනම් ක්ලේශ මායාගේ භූමියේ අපි ජීවත් වන තාක් අපිට සිහි නුවණ උපදින්නේ නැහැ. එහෙනම් සතර සතිපට්ඨාන ධර්මය අපේ හිත තුල වැඩෙනකොට පින්වත්නි මායාට සිදුරු නැති කෙනෙක් බවට පත් වෙනවා. එහෙම නැත්නම් මායාගේ අවකාශයට ගොදුරු වන්නේ නැහැ. ඒ නිසා අපට මේ සතර සතිපට්ඨාන ධර්මයේ තුලින් ලෞතර තථාගත අපේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ අපි හිත රැක ගන්නට මෙලෝ වශයෙන් ඒ වගේම සසර ගමනේදී සසර ගමන අවසන් කරලා උතුම් නිවීම පිණිස දක්වාම උන්වහන්සේ උපදෙස් දීලා තියෙනවා සාදු කියන. ඉතින් අදිෂ්ඨානීය සිහිය ඇති කර ගන්නට ඕනේ. ඉතින් මේ සූත්‍ර පාඨයේ සඳහන් වෙන මේ කරුණු කාරණා පිළිබඳව අපි ටිකක් විස්තර සහිතව දැනගත්තොත් මෙනෙහි කිරීම වශයෙන් අපිට ලොකු පහසුවක් ලැබෙනවා. ඉතින් මේ උතුම් දේශනාවේදී පින්වත්නි ඒකායනෝ අයං භික්කවේ මේ ඒකායන කියන කාරණේදී සඳහන් කරන්නේ ඔය නොයෙක් දර්ශන නොයෙක් ඇදහිලි නොයෙක් වත්පිළිවෙත් ධර්ම වලින් විමුක්තිය බලාපොරොත්තු වෙන උදවිය ලෝකේදා හිටියා. ඉතින් අදත් ඉන්න පුළුවනි මතවටත් එහෙම පහළ වෙන්න පුළුවන්. නමුත් බුදුරජාණන් වහන්සේගේ මේ පෙන්වලා දෙන ඒකායන මාර්ගයේ එහෙම එකක් නෙමෙයි. මේ මාර්ගය ඊටාම ඍජු සම්පන්නයි. බොහොම කිලින් මාර්ගයක්. ඇද නැති මාර්ගයක්. එහෙම නැත්නම් කිසිවෙකුට යටපත් කරන්න බැරි මාර්ගයක්. ඒ තමයි ඒකායනෝ අයං භික්කවේ සත්තානං විසුද්ධිය.
මේ සත්වයාව පිරිසිදු බවට පත් කරන මාර්ගයක්. එන සසර බිය දකින අදහසින් මේ ශාසනයේ පැවිදි වෙච්ච ස්වාමින් වහන්සේලා උදෙසා එදා ලෞතර බුදුරජාණන් වහන්සේ මේ දේශනාව සිද්ධ කළේ. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ දේශනාව තුළින් සඳහන් කරන ඒකායන මාර්ගය ආර්ය අෂ්ටාංග මාර්ගයයි. එහෙනම් මේ ආර්ය අෂ්ටාංග මාර්ගය තුල තමයි අපි මේ සතර සතිපට්ඨානය කියලා වඩන්නේ. එහෙම නැත්නම් සිහිය පිහිටුව ගන්නට උත්සාහවත් වෙන්නේ. ඒ නිසා කොහොමද මේ සතර සතිපට්ඨානය තුල කායානුපස්සනා සතිපට්ඨානය, වේදනානුපස්සනා සතිපට්ඨානය, චිත්තානුපස්සනා සතිපට්ඨානය, ධම්මානුපස්සනා සතිපට්ඨානය කියන මෙන්න මේ සතිපට්ඨානයන් තුලින් කොහොමද අපි පිරිසිදු වෙන්නේ? සත්තානං විසුද්ධිය. දැන් අපි නිතරම පින්වත්නි අපිරිසිදු බවට පත්වෙමින් පවතින පිරිසක්. අපි නිතරම අපිරිසිදුයි. මොනෙන්ද අපි අපිරිසිදු වෙලා තියෙන්නේ? අපි අපිරිසිදු වෙලා තියෙන මොනෙන්ද? කෙලෙස් වලින්. කෙලෙස් කියලා කියන්නේ නිතරම අපිව කෙලසවන, පිරියවන ධර්ම. දැන් මේ ධර්ම ශ්‍රවණය කරන මේ පින්නතුන්ලා ඒ වගේම බණ කියන අපත් අපි හැමෝම නිතරම වැඩිපුර උපදවන්නේ මොනවද අපේ సంతානේ? විතරාගී අදහස්ද, විත දෝෂී අදහස්ද, විත මෝහී අදහස්ද? නැත්නම් මොනවද? රාග, ద్వේෂ, මෝහ වැනි අදහස්ද? මොනවද වැඩිපුර අපේ පහළ වෙන්නේ? වැඩිපුරම රාගය, වැඩිපුරම තරහ, ద్వේෂය, වැඩිපුරම මෝහය. දැන් කවුරු හරි අපිට දොස් කිව්වොත්, නිඳා කළොත්, අපහාස කළොත් අපිට નિરાයාසයෙන්ම අපේ సంతානියේ පහළ වෙන්නේ අනේ අපිට ඒ දොස් කියපු කෙනා සුවපත් වේවා, නිදුක් වේවා, නිරෝගී වේවා. එහෙම හිතනවද අපිට? එහෙම හිතන්නේ නැහැ. අපිට හිතන ඒවා කියන්න අවශ්‍ය නැහැ නේද? ඒව හිතාගන්න. එතකොට අපි නිතරම අපේ సంతානියේ පහළ වෙන්නේ මොනවද? රාග, ద్వේෂ, මෝහ. කොච්චරක් විතර පහළ වෙනවද? සංඛ්‍යාත්මකව කිව්වොත් 1500කට අධික අපිට රාග, ద్వේෂ, මෝහ කෙලෙස් ඇති වෙනවා. අන්න 1500කට අධික වූ කෙලෙස් මල, එහෙම නැත්නම් කෙලෙස් ධර්ම වලින් අපේ సంతානය ඉවත් කරලා පිරිසිදු කරලා අපේ හිත පිරිසිදු භාවයට මෙන්න මේ සතර සතිපට්ඨානය තුල පවත්වනවා. එතකොට හිත පිරිසිදුයි. අන්න ඒ නිසා සත්තානං විසුද්ධිය අපිව සුද්ධ කරනවා. අපේ හිත පිරිසිදු භවට පත් කරගන්නවා. ශෝක පරිද්දවානං. දැන් ශෝකය හටගන්නේ කුමක් නිසාද? ශෝකය හටගන්නේ ලෝභකම නිසා. ලෝභකමින් තණ්හාවෙන් අල්ලගෙන ග්‍රහණය කරගෙන ඉන්න තාක් ඒ ග්‍රහණය කරපු කාම වස්තු ආදී වෙනස් වෙලා යනකොට අපි දුක් වෙනවා, හඬනවා, වැළපෙනවා, ගැටෙනවා. ඉතින් ඒවා ද්වේෂ මූලික ස්වභාවයන්. ඒ නිසා මෙන්න මේ අභිධර්ම දේශනාවේදී ඉගෙන ගන්නකොට පුළුවන් මේ දෝෂ මූලික සිත් දෙකෙන් හට ගැනීම, එහෙම නැත්නම් දේශ මූලික හිත් දෙකේ හට ගැනීම සම්පූර්ණයෙන්ම යටපත් කළා දානවා සමතික්කමාය. දැන් නොඑක් විදිහේ හිතේ ඇතිවෙන විතර්ක, විපර්යාසයන්, වෙනස්කම්, හිතට පීඩා දෙන ධර්මයන් මෙන්න මේ සතිපට්ඨාන ධර්මයේ තුල හිතේ සිහිය තියුණාම දුරු කර ගන්නට පුළුවන්කම තියෙනවා. දුක්ඛ දෝමනස්සාන, දුක් දුම්නස්. ඒ කියන්නේ අපි නිතරම නොඑක් විදිහේ ශාරීරික වේදනා වලින්, මානසික වේදනා වලින්, දෝමනස්ස වේදනා ආදියටපත් වෙලා ඉන්න දුක් වෙනවා. කායික දුක් නිසා වේදනාව විඳිනවා, දුක් වේදනා. මානසික දුක් නිසා වේදනාවන් වලට පත් වෙන මේවා අත්ංගමයි සියල්ලම අනාගාමී මාර්ගයෙන් සංසිඳුවලා දානවා සාමුලින්ම. එතකොට සම්පූර්ණයෙන්ම දුර වෙලා යනවා. ඥායස්ස අධිගමාය. එවනම් මේ ඥායස්ස කියලා කිව්වේ සතර මාර්ගඥානයන්ට පත් කරවීම. සෝතාපන්න මග්ගචිත්තය, සකදාගාමී මග්ගචිත්තය, අනාගාමී මග්ගචිත්තය, අරහත් මග්ගචිත්තය. එනම් මාර්ග ප්‍රඥාව අපට උපදවා ගන්නට මේ සතිපට්ඨාන දේශනාව, එමෙන්න සතිපට්ඨානය උපකාරව පවතිනවා. නිබ්බානස්ස සච්ච කිරියාය. එනම් තෘෂ්ණාවකින් අල්ලගෙන ඉන්න නොඑක් විදිහේ
කරුණු කාරණා නිසා නිතරම අපි ගිනි 11කින් දුක් විඳිනවා. තණ්හාව නිසා ග්‍රහණය කරගෙන ඉන්න අපි බොහෝ දේ කරන කොටගෙන ගිනි 11කින් අපි දුක් විඳිනවා. අන්නේ ගිනි මැලේ නිවල දාන්න ලැබෙනවා. 11 ගිනි නිවන්නට මේක උපකාර වෙනවා. ඒ නිසා චත්තාරෝ සතිපට්ඨාන මෙන්න මේ සතර සතිපට්ඨානය භාවිතා කරන්ට කියලා බුදුරජාණන් වහන්සේ අනුදැන වදාලා සාදු කියන. ඒ නිසා පින්වත්නි මෙන්න මේ සතිපට්ඨාන දේශනාව තුළින් අපිට උගන්වන වටිනාම ධර්මෝපදේශය තමයි හිත හදාගන්නට, සිහිය පවත්වා ගන්නට, සිහියෙන් යුක්තව වාසය කරන්නට. මේ ජීවිතයේ කායික දුක් අනන්ත වුණ තරම් අපේ ජීවිතවලට එනවා. ඒ වගේම ඊටත් වඩා මානසික දුක් එනවා. මෙන්න මේ කායික මානසික දුක් ඉක්මවන්නට, ඒ සියල්ල සංසිඳවන්නට, හිත අපිරිසිදු වෙන ධර්මයන්ගෙන් හිත ඈත් කරලා පිරිසිදු බවට පත් කරන්නට උපකාර වෙන ධර්මයක් මේ ලෝකේ තියෙනවා නම් ඒ මේ ධර්මය තමයි චත්තාරෝ සතිපට්ඨාන. එසේම අපි සතර සතිපට්ඨාන ධර්මය කායානුපස්සනාව, වේදනානුපස්සනාව, චිත්තානුපස්සනාව, ධම්මානුපස්සනාව කියන මෙන්න මේ අනුපස්සනා ධර්ම හතරෙන් අපි මානසිකාර වශයෙන් එහෙම නැත්නම් භාවනා වැඩීම් වශයෙන් දියුණු කරන්න පුරුදු වෙනවා. බෞද්ධ වශයෙන් අපි භාවනා ක්‍රමයට පාවිච්චි කරනවා. ඉතින් එහිදී කායානුපස්සනා සතිපට්ඨානය තුළ අපිට ගොඩාක් තියෙන කරුණු. කය පිළිබඳව දකින්ට, රූප කොටස් පිළිබඳව දකින්ට, කායගත සති භාවනාව නේද? ඒ වගේම තව තියෙනවා ආනාපාන සති කර්මස්ථානියත් වැටෙන්නේ එහෙමයි. දැන් කය පිළිබඳව පිළිකුල් ස්වභාවයෙන් වඩන්න, කය පිළිබඳව නොයෙක් ආත්ම සුඛ සංඥාවෙන් ග්‍රහණය කරගෙන ඉන්න අපිට මේ කයි ගත යුත්තක් නැහැ. નિසරු කයක් මේ කය, නිස්සාර දෙයක්, මේට ඇලිලා වැඩක් වෙන්නේ නැහැ, බැඳිලා වැඩක් වෙන්නේ නැහැ, මේ මුලා වෙලා වැඩක් වෙන්නේ නැහැ කියලා හිත හදාගන්නට ඔය කායානුපස්සනා සතිපට්ඨානය තුල අපිට ගොඩක් කරුණු බුදුරජාණන් වහන්සේ පෙන්වලා දීලා තියෙනවා. ඒ නිසා පින්වත්නි, ඒ සඳහා අපි විශේෂයෙන් මේ දේශනාව මෙදිරියේ ශ්‍රවණය කරන මේ පින්නතුන්ලාට වගේම විශේෂයෙන්ම ලක්ෂ සංඛ්‍යාත පිරිස් ගුවන් විදුලිය ඔස්සේ අද මේ උතුම් දේශනාවෙන් කර්මස්ථාන ස්වરૂපයකට ශ්‍රවණය කරන්නට, එහෙම නැත්නම් මෙනෙහි කරන්නට බලාපොරොත්තු වෙනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ මේ උත්තරීතර සතිපට්ඨාන දේශනාව තුළ කායේ කායානුපස්සීව කොහොමද වාසය කරන්නේ, වේදනානුපස්සීව කොහොමද වාසය කරන්නේ, චිත්තානුපස්සීව, ධම්මානුපස්සීව කොහොමද අපි වාසය කරන්නේ, මෙනෙහි කරන්නේ කියන කාරණේ පිළිබඳවත් අපි හිතන්නට ඕනේ. ඉතින් ඒ අනුව කල්පනා කරලා අපි මේ සූත්‍ර පාඨයට අනුව මෙනෙහි කරමු. බුදුරජාණන් වහන්සේ මේ දේශනාව තුළින් අපිට කය පිළිබඳව කතා කරපු මුල් කොටස පිළිබඳවයි අපි දැන් හිත යොමු කරන්නට ඕනි. බුදුරජාණන් වහන්සේ සතිපට්ඨානය තුල කායානුපස්සනාවේදී ඥානවන්ත මිනිසයන්ට, ඥානවන්ත භික්ෂුන් වහන්සේලාට තමන්ගේ සිහිය පවත්වන්නට මේ මානසිකාර්යය තුල පෙන්වලා දීලා තියෙනවා. කතංච භික්ඛවේ භික්ඛු කායේ කායානුපස්සේ විහෙරති. ඉද භික්ඛවේ භික්ඛු අරඤ්‍යගතෝ වා රුක්ඛමූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා නිසීදති පල්ලංකං ආභුජිත්වා උජුං කායං පනිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්වා. මේ සඳහන් කරපු කාරණේදී මහණෙනි, භික්ඛවේ කායේ කායානුපස්සී විහෙරති. මේ කයේ ඇතිවන ස්වභාවය, කයේ නොයෙක් රසායනික ක්‍රියාකාරකම් සිද්ධ වෙනවා, කය වැඩෙනවා කියලා අපි කියන්නේ. රූප කලාපවල වැඩිම, දිරීම, පැවතීම ආදී මේ විශාල දෙයක් සිද්ධ වෙනවා අපිට නොපෙනුනාට එකවරම. කාලයක් ගියාම තමයි මේ කයේ ස්වභාවය දකින්න ආදීනව වශයෙන් ලැබෙන්නේ. ඒත් සිහිය තිබුණොත් පමණයි. ඉතින් ඒ නිසා ඉද භික්ඛවේ භික්ඛු අරඤ්‍යගතෝ වා රුක්ඛමූලගතෝ වා යනාදි වශයෙන්
ඒ උතුම් ධර්ම පාඨයෙන් පෙන්නනෝ මේ කය පිළිබඳව සිහියෙන් වාසය කරන්නට තමන්ගේ හිත විවේක කරගන්නට ඕනේ. ඒ සඳහා බොහෝ වැඩ කටයුතු තියෙනවා නම් ඒ වැඩ කටයුතු ටිකක් අඩු කරගන්න ඕනේ. නිවාඩුව එකලාව විවේක වෙන්න ඕනේ. දැන් කාර්ය බහුල ජීවිතයේ එහෙම කරන්න අපහසුයි. නිතරම හිත එහාට මෙහාට දුවනවා. හරියට ගොඩට ගත්ත මාළුවෙක් වාගේ කොහොමද? නේද? දියෙන් ගොඩට ගත්තපු මාළුවා නිතරම දඟලනවා. එහෙම නැත්නම් අර උපමාවෙන් පෙන්නන්නේ නේද? වනාන්තරයේ එහෙම දුව පැන පැන ඉන්න කුළු හරකෙක් අරගෙන ආවම මේ කුළු හරක කොහොමද හැසිරෙන්නේ? අන්න ඒ වගේ නේද? අපිත් මේ කුළු හරකටත් වැඩිය ආම්බම් කරන්න අපහසු මේ හිත රාගී අරමුණු වලට නේද? තරහ ඇති වෙන අරමුණු වලට මුලාවටපත් වෙන අරමුණු වලට නිතරම තල්ලු කරනවා. ඒ නිසා රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ආදී අරමුණු හිත පිනවන, හිත ඇලවෙන, හිත ගැටෙන අරමුණු වලින් ගොඩ බාහිරට ගෙනියන්න නම් අරඤ්‍යගතෝවා, රුක්ක මූලගතෝවා, ශුඤ්ඤාගාරගතෝවා අරඤ්‍යයකට යන්න කියනවා. කැලෑවකට යන්න කියනවා. රුක්ක මූලගතෝවා, රුක් මුලකට යන්න කියනවා. මිනිස්සු ගැවසෙන්නේ නැති තැනකට, රුක් මුලකට, ගහක් මුලකට යන්න. ශුඤ්ඤාගාරගතෝවා, ශූන්‍යාගාරයකට, ඒ කියන්නේ හිස් තැනකට, මිනිස්සු ගැවසෙන්නේ නැති විවේක තැනකට යන්න කියනවා. දැන් තමන්ගේ ගෙදර ජීවත් වෙන නිවස ඒ වගේ තත්වයක තියෙනවා නම් එතනත් ශූන්‍යාගාරයක්. තමා විතර නම් ඉන්නේ. ඒ නිසා එවැනි තැනකට යන්නට කියනවා. අරඤ්‍යගතෝවා, රුක්ක මූලගතෝවා, ශූන්‍යාගාරගතෝවා. එවැනි තැනකට ගිහිල්ලා නිසීදති පල්ලංකං ආභජිත්වා උජුං කායං පනිදාය. වාඩි වෙලා නිසීදති පළඟක් බැඳගෙන පරයන්කේ වෙන්න පුළුවන්, පద్මාසනේ හෝ එහෙම නැත්නම් උපාසකම්ම කෙනෙක් නම් අර්ධ පරයන්කේ වාඩි වෙලා උජුං කායං පනිදාය, කය හොඳට ඉරිජු කරගන්නට ඕනේ. කියන්නේ හොඳට කෙලින් තියාගන්නට ඕනේ කය. හිස, කඳ, තුනටි ආදී මේ කය හොඳට කෙලින් තියාගන්නට කියනවා. උජුං කායං පනිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්වා. දැන් හොඳට සිහිය තියාගන්නට. දැන් මේ මං වාඩි වෙලා ඉන්නේ. දැන් මම මොකටද මේ ආවේ? සිහිය පිහිටුවා ගන්නට, මානසිකාරය දියුණු කරන්නට. වෙන බාහිර වැඩ කරන්න ආපු ගමනක් නෙමෙයි. දැන් අර බාහිර උපකරණ වලින් ඈත් වෙලා දැන් අපි හිතමු සියලු දෙයින් වෙන් වෙලා ගෙදර දොර අතහැරලා ගිහිල්ලා දැන් අපි දුු සතියකට දැන් අරඤ්‍යයකට ගියා, සීනාසනයකට ගියා. දැන් දුරකථන පෙට්ටියත් අරගෙන ගියොත් මොකද වෙන්නේ? අර විවේකය නැති වෙලා යන්නේ. ඔක්කොම විසන්ධි කරලා යන්න ඕනේ తాවකාලිකව. නේද? ගින් තමන් විතරයි. දෙන්නෙකුට පුළුවන් කමකුත් නැහැ එක තැනක වඩන්ට. එතකොට විතර්ක දෙකක් පහළ වෙනවා. අදහස් උදහස් හොමාරු වෙනවා. අන්න විවේකය හදා ගන්නවා. ඊළඟට පරිමුඛං සතින් උපට්ඨපෙත්වා, හොඳට සිහියෙන් යුක්තව තමන්ගේ හිත දකින්ට පළවෙනිම වැඩපිළිවෙල ආනාපාන සති කර්මස්ථානයේ වඩන්ට මේ කායානුපස්සනාවේ කියලා දෙන විදිහට පුරුදු වෙන්න ඕනේ. කොහොමද? සෝ සතෝව අස්ස සති, සතෝ පස්ස සති. සෝ හිතෙමි ඒ හුස්ම රැල්ල පිළිබඳව, අස්ස සති ආස්වාස කය, එහෙනම් ආස්වාසමය හුස්ම කය පිළිබඳව සිහිය පිටව ගන්න ඕනේ. එහෙනම් පරිමුඛං සතින් උපට්ඨපෙත්වා කියලා කිව්වේ මේ නාසයේ අගට හෝ උළුතලට හිත අරමුණු කිරීම. ওই ස්ථාන දෙකේදී තමයි හුස්ම රැල්ල අපට හොඳට ප්‍රකටව දැනෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් එහෙමනම් සිහිය පිහිටවාගෙන හුස්ම රැල්ල දෙස බලන්න ඕනේ. සෝ සතෝ අස්ස සති, සතෝ පස්ස සති. දීගං වා අස්ස සන්තෝ දීගං අස්ස සාමීති පජානාති, දීගං වා පස්ස සන්තෝ දීගං පස්ස සාමීති පජානාති. දැන් හුස්ම රැල්ල අපි උවමනාවෙන් හුස්ම ගන්නව නෙමෙයි. උවමනාවෙන් හුස්ම පිට කරනවා එහෙම නෙමෙයි. දැන් මම මේ විස්තර කරන්නේ ආනාපාන සති කර්මස්ථානය, එතන ආනාපාන සති භාවනාව වැඩිීමේ මූල ආරම්භය, මුල් කොටස ගැන. දැන් අකීපු විදිහට විවේක වෙලා දැන් හුස්ම කය දෙස බලාගෙන ඉන්නවා. දිනෙත් පියා ගන්නත් පුළුවන්, දිනෙත් භාගෙට පියා ගන්නත් පුළුවන්. අඩක් කැමති විදිහට විවේකයෙන් බාහිර අරමුණු
චක්කේන්ද්‍රය හරහා එන්නේ නැති වෙන විදිහට නේද? චක්කායතනෙ හරහා අරමුණු වෙනකොට වෙනස් වෙනෝනේ. එතකොට එහෙනම් හුස්ම රැල්ල ඇතුල් වෙනකොට දැන් හුස්ම රැල්ල ඇතුල් වුණාය, හුස්ම රැල්ල පිට වෙනකොට හුස්ම රැල්ල පිට වුණාය කියලා දැනගන්නවා. ඒ හුස්ම රැල්ල අපි උවමනාවෙන් ආයාසයෙන් ඇතුල් කර ගැනීමක් හෝ පිට කර ගැනීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒක විතර භාවනාවක් වෙන්නේ නැහැ. ඒතර දීර්ඝ වශයෙන් හුස්ම රැල්ලක් ඇතුල් වෙනකොට දීර්ඝව ඇතුල් වුණා පජානාති දැනගන්නවා. දීර්ඝ හුස්ම රැල්ලක් පිට වෙනකොට දැන් මේ දීර්ඝ හුස්ම රැල්ලක් පිට වුණා කියලා දැනගන්නවා. රස්සං වා අසසන්තෝ රස්සං අසසාමීති පජානාති රස්සං වා පස්සසන්තෝ රස්සං පස්සසාමීති පජානාති. දැන් කෙටි හුස්ම රැල්ලක් ඇතුල් වුණා නම් කෙටියෙන් හුස්ම ඇතුල් වුණාය කියලා දැනගන්නවා. කෙටියෙන් හුස්ම රැල්ලක් පිට වුණා නම් කෙටියෙන් පිට වුණා කියලා දැනගන්න. දැන් මේකෙන් අපිට පැහැදිලි වෙන්නේ මේ හුස්ම කයේ වෙන විපර්යාසය පිළිබඳව සිහියෙන් බලාගෙන ඉන්නවා. දැන් අපි මුලින්ම හුස්ම රැල්ල ඔන්න ඇතුල් වුණා කියලා දැනගන්නවා. ඊළඟට පිට වෙනකොට පිට වුණා කියලා. ඊළඟට දෙවෙනි වතාවේදී දැන් අපි කියලා දුන්නු විදිහටම සිද්ධ නොවුනේ කියලා කලබල වෙන්න දෙයක් නැහැ. දැන් ස්වාමින් වහන්සේ කිව්වේ දැන් දීගං වාසසන්තෝ දීර්ඝව ඇතුල් වෙනකෝ නැහැනේ තාම. කොතාම දීර්ඝව පිට උනේ නැහැ කියලා ඕන කමින් අර නයි පිමින්න වගේ හුස්ස් ගාලා එහෙම හුස්ම පිට කරන්නේ නැහැ. දැන් සමහර අය දැන් අර පොතේ හැටියට ආනාපාන සති කර්මස්ථානීය හුස්ම රැල්ල වඩන්න යනවා. එහෙම බෑ. හුස්ම රැල්ල ස්වභාවයෙන් ඇතුල් වෙනවා ස්වභාවයෙන් පිට වෙනවා. ඒ හුස්ම කය හුස්ම රැල්ල ඇතුල් වීම පිටවීම දෙක සිහියෙන් බලාගෙන ඉන්නට ඕනේ. ඉන්නේ ඒ විදිහට තමයි මේ දීර්ඝවද රස්වද කියන දීර්ඝ හුස්ම වෙන්න පුළුවන් ඇතුල් වෙනවා පිට වෙනවා. කෙටි හුස්ම වෙන්න පුළුවන්. ඒ ඇතුල් වෙන පිට වෙන හුස්ම කයේ දීර්ඝ හෝ කෙටි බව ඒ ෂණේ ඒ මොහොතේදී අපි දැක ගන්නට ඕනේ. ඊළඟට සිහියෙන් යුක්තව ඒ හුස්ම රැල්ල දිස බලාගෙන ඉන්නකොට සබ්බකාය පටිසංවේදී අස්සසාමීති සික්කති සබ්බකාය පටිසංවේදී පස්සසාමීති සික්කති. මේ සම්පූර්ණ හුස්ම කය පිළිබඳව ඊළඟට සිහියෙන් බලන්නට ඕනේ. සිහියෙන් යුක්තව තමන් දැන් මුලින් හුස්ම රැල්ල ඇතුල් වීම පිටවීම දෙක දීර්ඝවද රස්වද කියලා දැන් අපි දැනගත්තා. ඊළඟට අපිට තියෙන්නේ සබ්බකාය පටිසංවේදී සම්පූර්ණයෙන්ම හුස්ම කය පිළිබඳව සිහියෙන් දකින්නට. එහෙනම් මුළු හුස්ම කයම අපි සිහියෙන් බලන්නට ඕනේ. ඉතින්දී විශේෂයෙන්ම සමහරක් දෙනෙක් හුස්ම කය දිහා බලන්නේ කියලා කිව්වයින් පස්සේ නාසයේ අග දිහා බලනවා ඊළඟට නල්ල දිහා බලනවා ඊළඟට පපුව දිහා බලනවා කුස දිහා බලනවා කිතා බැරදි ක්‍රමවේදයක්. ඒ විදිහට එහෙම බලන්න පුළුවන් කමක් නැහැ. සම්පූර්ණ හුස්ම කය පිළිබඳව සිහියෙන් බලාගෙන ඉන්නට ඕනේ. ඊළඟට මේ ශාසනීය යෝගාවචර ස්වාමින් වහන්සේ කෙනෙක් වෙන්න පුළුවන්, භික්ෂුණීන් වහන්සේ නමක් වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් උපාසිකාවක් වෙන්න පුළුවන්, උපාසක කෙනෙක් වෙන්නට පුළුවන්. ඔය විදිහට මේ සම්පූර්ණ ආස්වාස ප්‍රස්වාස සිහියෙන් දැකගෙන ඒ ආස්වාස ප්‍රස්වාසයන්හි දැනෙන ස්වභාවය ගැන කලබලයකින් තොරව එකලාව වාසය කරන්න ඕනේ. කිසියම් කලබලයකටපත් වෙන්නට නරකයි. ඉතින් මේ හුස්ම කය දෙස ඔය විදිහට බලාගෙන සිහියෙන් වාසය කරනකොට Tamanට එක එක පියවරයන් පහු කරන්නට වෙනවා. දැන් මුලින් වගේ නෙමෙයි මැද හරිය. මැද හරිය වගේ නෙමෙයි අග හරිය. ඒ අවස්ථාවන්හිදී Tamanට දැනෙන ස්වභාවයන් එනවා. ඒ දැනෙන ස්වභාවයන් සිහියෙන් බලන්ට බුදුරජාණන් වහන්සේ පෙන්වලා දීලා තියෙනවා. ඒ නිසා ආනාපාන සති කර්මස්ථානයේදී ආධුනික යෝගාවචරයෙකුට එකවරම මේ කියන කාරණා ප්‍රත්‍යක්ෂව දකින්න බෑ. මොකද මනස වික්ෂිප්තයි. ඒ නිසා ගණනා ක්‍රමයට අපිට පුළුවන් උපක්‍රමයක් යොදා ගන්න දැන් මේ ස්කෝලවල ඉගෙන ගන්න දරුවන්ට ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට උනත් තමන්ට ප්‍රඥාව දියුණු කර ගන්නට මතක ශක්තිය දියුණු කර ගන්නට මේ භාවනා ක්‍රමය උපයෝගී කර ගන්නට පුළුවන්. දැන් විදේශ රටවල් වල එම් භාවිතා කරනවා. දැන් ගණනා ක්‍රමය කියන්නේ එකේ හිට 7 දක්වා වඩන්නට පුළුවන්. දැන් පළවෙනි වාර හුස්ම රැල්ල ඇතුල් වෙනකොට 1යි කියලා හිතනවා.
ඇතුළු වීම පිටවීම දෙකම එකක් වශයෙන් ගන්නවා. දෙවෙනි වර 2යි 3යි 4යි 5යි 6යි 7යි ආයි 7 හිට එක දක්වා. එතකොට අරමුණු වෙනස් වෙන්නේ නැහැ. අර හුස්ම රැල්ල ගණනකොට තමන්ගේ හිත එක තැනක පවතිනවා. ඉතින් ඔන්න ඔය විදිහට පින්වත්නි අපි මේ හුස්ම කය පිළිබඳව පළවෙනි පියවර වශයෙන් දකින්නට උත්සාහ කරමු. කොහොමද විවේක තැනකට ගිහිල්ලා රුක් මුලකට ගිහිල්ලා අරණ්‍ය සීනාසනයකට ගිහිල්ලා ශූන්‍යාගාරයකට කවුරුත් ගැවසෙන්නේ නැති තැනකට ගිහිල්ලා සිහියෙන් යුක්තව මේ හුස්ම කය පිළිබඳව සිහියෙන් බලන්නට. ඒ තුලින් අපිට සිහිය හොඳින් උපදව ගන්න පුළුවන්. හැබැයි ටිකක් භාවිතා කරන්න ඕනි. ඒ වගේම කැප වෙන්නත් ඕනි. කලබල වෙන්න පුළුවන් කමකුත් නැහැ. දැන් අද පටන් අරගෙන හිත අපිට සමාධියක් බලාපොරොත්තු වෙන්න බෑ. මොකද පෙර සංසාරයේ තමන් ප්‍රගුණ කරලා තියෙන පුරුදු පුහුණු කරලා තියෙන ස්වභාවය අනුව තමයි මේ හිතේ වැඩිමත් ඉක්මන් වෙනවද ප්‍රමාද වෙනවද කියන කාරණය. ඉතින් මෙතනදී විශේෂයෙන්ම තථාගතයන් වහන්සේගේ දේශනාවේ මේ ආනාපාන සති කර්මස්ථානය කියනකොට උන්වහන්සේ වෙන මේ දක්ෂ වඩුවෙක් වාගේ දක්ෂ වඩු මහත්තයෙක් යම්සේද මේ ඒ ලී වඩුවා විසින් තමන් වඩු කර්මාන්තයේ ලියවීම කටයුතු කරන්නේ. අන්න ඒ වගේ ඒ වඩු මහත්මයා ලීයක් අරගෙන දිගට උඩට පහළට අදින්න යම්සේද සිහියෙන් යුක්ත වේ උපකරණයක් තැනීම සඳහා යම්සේ ලීයක් ඉහළට පහළට අදිනවද අන්න ඒ වගේ ප්‍රකටව මේ හුස්ම රැල්ල සිහියෙන් ඉහළට පහළට ගමන් කරනවා වගේ දකින්න කියන සිහියෙන් ඒක ඕමනාවෙන් කරන දෙයක් නෙවෙයි අර හුස්ම රැල්ලේ ඇතුල් වීම පිටවීම දෙක සිහියෙන් බලන්න. එතකොට පින්වත්නි අර යෝගාවචරයා විසින් දීර්ඝ ආශ්වාසයක් නැත්නම් දීර්ඝ ප්‍රශ්වාසයක් සිද්ධ වෙනකොට සිහියෙන් යුක්තව අර ලී වඩුවා යම්සේ ලිහිය ඉහළට පහළට දීර්ඝව දකින්නවාද අන්න ඒ වගේ මේ හුස්ම රැල්ල දකින්ට කියලා බුදුරජාණන් වහන්සේ උපදෙස් දීලා තියෙනවා. ඒ නිසා පින්වත්නි ඒ දීර්ඝ වශයෙන් වෙන්නට පුළුවන් කෙටි වශයෙන් වෙන්නට පුළුවන් සිහියෙන් දකින්න ඕනේ. ඊළඟට සබ්බකාය වශයෙන් සම්පූර්ණ හුස්ම කය පිළිබඳව මුල මැද අග සම්පූර්ණයෙන්ම දැනගනිමින් ඒ ආස්වාස ප්‍රස්වාසයේ පිළිබඳව සිහියෙන් දකින්න උත්සාහ වෙන්නට ඕනේ. කාය සංකාර කියලා කියන්නේ මේ ආස්වාසය. මේ කාය සංකාරයනොත් ආස්වාසයේ සංසිඳීගෙන යන අවස්ථාව එනවා. අන්න ඒ වෙලාවේදී අපි කලබල වෙන්න නරකයි. දැන් මේ හුස්ම කය සංසිඳී පවතිනවා. හුස්ම කය සංසිඳී පවතිනවා. පස්සම් බයං කාය සංකාරං. ඊළඟට සමහරවිට හුස්ම රැල්ල බොහෝම සංසිඳිලා තමයි පිටවීම සිද්ධ වෙන්නේ. එතකොටත් සංසිඳිලා. එතකොටත් හිතන්නට ඕනේ මේ හුස්ම කය සංසිඳිලා පවතින්නේ. සංසිඳිලා පවතින. ඔය විදිහට පින්වත්නි මේ හුස්ම කයේ සංසිඳුණු බව එහෙම නැත්නම් හුස්ම කයේ දැනෙන ස්වභාවයේ ඒ ෂණයේ ඒ මොහොතේදී ඔබ සිහියෙන් දකින්න. එතකොට පුළුවන්කම ලැබෙනවා ඔබේ ඒ හුස්ම කය පිළිබඳව මේ ආනාපාන සති කර්මස්ථානයේ තුලින් තමන්ගේ හිත එකඟ කරගන්නට. එනං ආනාපාන සති කර්මස්ථානය වඩන්ට බලාපොරොත්තු වන ආධුනික යෝගාවචරයාට මේ මූලාරම්භයක් ප්‍රවිෂ්ටයක් සඳහා ඊටාම කිටි උපදේශක් මේ කර්මස්ථාන ස්වරූපයෙන් දේශනාවෙන් සිද්ධ කළේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ ශාසනයෙහි අපට මාර වසඟයෙන් ඉවත් වෙන්නට මාර වසඟයෙන් ක්ලේශ මාරයාගෙන් අත මිදෙන්නට නම් කායානුපස්සනා සතිපට්ඨාන ආදී මේ සතර සතිපට්ඨාන ධර්මය සිහියෙන් වඩන්ට අවශ්‍ය කරන සති සම්පජඤ්ඤේ වැඩිවා කියන අදහස ඇති කරගන්නට ඕනි. ඉදිරි දේශනාවලදී ඉතිරි සතිපට්ඨාන ධර්මයන් පිළිබඳව අනුශාසනා කරන්නට බලාපොරොත්තු වෙනවා. අද මේ උතුම් දේශනාව සඳහා දායකත්වයේ දරන සත්පුරුෂ පින්නතුන්ලාට පුණ්‍යානුමෝදනා කිරීම සඳහා හැමදෙනාම සූදානම් වෙන්න. අවසරයි. අද ධර්මදේශනාවේ දායකත්වයේ දරන පින්නතුන්ගේ ආරමුණු තමන්ගේ 64 වන උපන්දිනයේ වෙනුවෙන් සෙත් ප්‍රාර්ථනා කිරීම
අවුරුදු 4කට පෙර පරලෝසපත් සෝමසිරි ප්‍රනාන්දු ස්වාම්පුරුෂයා, ඩේවිඩ් ප්‍රනාන්දු සහ නවරත්න විද්‍යාපති යන පියවරු දෙපළ, සිලී ප්‍රනාන්දු සහ නන්දනී විද්‍යාපති යන මව්වරු දෙපළ ඇතුළු දෙපාර්ශ්වයේ මියගිය සියලුම ඥාතීන් සහ සංසාරගත සියලුම ඥාති හිත මිත්‍රාදීන්ට ඉක්මන් භවයකදී සසර දුකින් මිදීම සඳහා පින් පැමිණවීමත්, ආකේන්‍යා මිනිපිරිය ඇතුළු පවුලේ සියලු දෙනාට ආශිර්වාද ප්‍රාර්ථනා කිරීමත්, දේශකයන්න් වහන්සේට සෙත් ප්‍රාර්ථනා කිරීමත් අරමුණින් දායකත්වය දරන්නේ හොරේතුඩුව ගාලු පාර නම්බර 721 ලිපිණයෙහි සුරෝචනා ප්‍රනාන්දු මහත්මිය. බටුවත්ත ආත පෙරේරා මාවතේ වික්‍රම ශිලාහි විසූ නැසීගී ආත පෙරේරා මහත්මයා එම මහත්මිය ඇතුළු සංසාරගත සියලුම ඥාති මිත්‍රාදීන්ට පින් පිණිසත්, දේශකයන්න් වහන්සේට චිරජීවනයේ ප්‍රාර්ථනා කිරීමටත්, සුජීවත සිටින පවුලේ සියලු දෙනාටම සහ ඥාති හිත මිත්‍රාදීන්ට සෙත් ප්‍රාර්ථනා කිරීමත් මුල් කරගෙන ධර්මදේශනාවේ දායකත්වය දරන්නේ පවුලේ දූදරු පිරිස. අපවත් වී වදාළ අති පූජ්‍ය මහාචාර්ය බබරැන්දේ ශ්‍රී සීවලී නායක ස්වාමින් වහන්සේ, රාජකීය පඬිත බබරැන්දේ මහානාම ස්වාමින් වහන්සේ, සල්මන් දිසානායක ස්වාම්පුරුෂයා, ඩොන් හෙන්ද්‍රික් ගුණවර්ධන පියාණන්, නැන්සි දිසානායක මෑණියන්, සයිමන් ෆ්‍රැන්සිස් සැඩී කරුණා ගුණවර්ධන සහෝදර පිරිසට උතුම් නිර්වාණ ශක්තිය පැතීමත්, සෝමා රණවීර ඥාතිවරියට චිරජීවනයේ පතා දායකත්වය දරන්නේ මාකොළ මිතුරු චතුරස්‍රයේ 253න් 11 පදිංචි විශ්‍රාමික ගුරු ප්‍රේමා ගුණවර්ධන දියණියන් දෙදෙනා සහ පුතණුවන්. වසර 6කට ඉහත 2014 නොවැම්බර් 28 වන දින මියගිය කේ.එම්. ජීරිස් අප්පුහාමිතම් ස්වාම්පුරුෂයාටත් වසර 3කට පෙර 2017 වසරේ අද වැනි දිනක මියගිය කටුනායක විසූ කේ.එම්. සිරිතුංග පුතණුවන්ටත් වසර 54කට ඉහත මියගිය දියණිය ඇතුළු තමන් නමින් මියගිය සිරු ඥාතීන්ටත්, පෝරතොට අරුණ නිවසේ සිට වසර 6කට පෙර මියගිය ඩේවිඩ් කරවිට, වසර 5කට පෙර මියගිය ශ්‍රීඩා ක්‍රාමවික්‍රම යන ඥාතිවරුන්ටත් පින් පැමිණීමේ අරමුණින් දායකත්වය දරන්නේ මාගෙදර කිරිමැටියාවල කැටන්විල ගෙදර ජී.ඩබ්ලිව් පුංචිහායි මහත්මිය ඇතුළු පවුලේ සැම. කල්තොට මැදබැද්දන් 135 දරන් නිවසේ පදිංචිව සිටි වසර 36කට පෙර භාවයට පත් වූ ඩබ්ලිව්.එම්. පුංචි බණ්ඩාර ආදර පියාණන්ටත් 1994 දෙසැම්බර් 16 වන දිනට වසර 36ක් වන ආදරණීය මෑණියන් වන W.M. රම්මණිකේ මෑණියන්ටත්, වසර 2කට පෙර අභාවයට පත් කිරිබත්ගොඩ විසූ ධර්මසේන අයියාටත්, වසර 12කට පෙර අභාවයට පත් ආචාර්යනී ධම්මිකා මණිකේ වීරසිංහ අක්කාටත්, සංසාරගත සියලු ඥාති මිත්‍රාදීන් සැමටත් මේ පින්වත් වේවා, උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ වේවා. මෙම සදැහැති දායකත්වය දරන්නේ ප්‍රේමසිරි වීරසිංහ, විමලා වීරසිංහ, මණිකේ වීරසිංහ යන දූදරුවන්. ප්‍රේමලතා ගුණදාස මෞතුමියගේ සැප්තැම්බර් 23 වන දිනට යෙදුන උපන්දිනය නිමිත්ත නිරෝගී සුවය වෙන දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීම, MDE ගුණදාස පියාණන්ට පින් අනුමෝදන් කිරීම, මෞතුමියගේ මියගේ දෙමව්පියන්ට සහ සහෝදර සහෝදරියන් ඇතුළු සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කිරීම, දරුවන් දෙදෙනා වන ධම්මික ගුණදාස පුතණුවන් සහ දියණියට නිරෝගී සුවය මෙන්ම අනාගත දියුණුව ප්‍රාර්ථනා කිරීම, අපවත් වූ සියලුම මහා සංඝරත්නයට පින් අනුමෝදන් කිරීම, මියගිය සියලුම ඥාතීන්ට හිතවතුන්ට පින් අනුමෝදන් කිරීම, ගුරුවරුන් සිහිපත් කිරීම, දේශකයන්න් වහන්සේ නිරෝගී සුවය මෙන්ම දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීම, මියගිය රණවිරුවන්ට සහ සියලුම දෙවි දේවතාවුන්ට පින් අනුමෝදන් කිරීම අරමුණෙන් දායකත්වය දරන්නේ වේයන්ගොඩ කලගෙඩිහේන පාරංක 24 ඉන්දිකා උදයාංගනී ගුණදාස මහත්මිය. කෑගල්ල මාදෙයියාව ෆාම් මත පදිංචිව සිට වසර 14කට පෙර පරලෝසපත් සෝමදාස වගාරච්චි මහතාට හා මීට මාස 6කට පෙර පරලෝසපත් ලේක් හවුස් ආයතනයේ හිටපු අධ්‍යක්ෂ හා ප්‍රවීණ මාධ්‍යවේදී සමන් වගආරච්චි මහතාට නිවන් සුව පැතීමත්, දෙපාර්ශ්වයේම මියගිය සියලුම ඥාති මිත්‍රාදීන්ට පින් අනුමෝදන් කිරීම හා දැනට ජීවතුන් අතර සිටින වගආරච්චි මෑණියන්ට, පවුලේ සියලුම දූ දරුවන්ට, සියලුම මුණුපුරු මිනිබිරියන්ට අධ්‍යාපනය හා අනාගත දියුණුවට දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීමට අරමුණින් දායකත්වය දරන්නේ කෑගල්ල මාදෙයියාව ෆාම් වත්ත NK ඇග්නස් යසෝවතී මහත්මිය. මාස 7කට පෙර අභාවයට පත් දයාබර බේන්ද දෘෂ්ටි විශේෂඥ දිලුෂා රාජකරුණා මහත්මියට හා දෙපාර්ශ්වයේම මියගිය දෙමව්පිය සහෝදර ඥාති මිත්‍රාදීන්ට මේ කුසල බලයේ නිවන් අවබෝධය ලැබේවා. මෙවර සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටින අනූප දිල්හාන් සහ ශිෂ්‍යත්ව විභාගයට පෙනී සිටින දිනුජ දෙව්සාන් පුතුන්හට සෙත් ප්‍රාර්ථනා කිරීම, දේශකයන්න් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයේ නිවන් අවබෝධය ප්‍රාර්ථනා කිරීම අරමුණින් දායකත්වය දරන්නේ පානදුර වැයකඩ දියතලිපිණියෙහි අනුර රාජකරුණා. දැන් පුණ්‍යානුමෝදනාව. ඉද බික්කවේ බිකු කායේ කායානුපස්සී විහෙරති ආතාපි සම්පජානෝ සතිමා
විනේය ලෝකේ අභිජ්ජා දෝමනස්සං. මහණෙනි මේ ශාසනයේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා යන පිරිස සතර සතිපට්ඨානයෙන් යුක්තව වාසය කරනවා නම් සියලුම දුක් දුම්නස් ඉක්මවලා ශාන්ති ලක්ෂණ නිවනින් සැනසෙනවය කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. ඒ නිසා මේ උදාරතර උතුම් බුද්ධානුශාසනාවට අනුගතව අද මේ උතුම් අනුශාසනාව සඳහා ධර්මානුශාසනාවෙහි දායකත්වයේ දරූ මේ සත්පුරුෂ දූදරු මව්වරු මහත්තුරු සෑම දිනාටමත් ධර්ම ශ්‍රවණය කළා වූ සියලුම ලක්වැසි ලෝවැසි සියලු සදහැවතුන්ටත් දෙවියන් සහිත ලෝකයාටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය සුවසේම අවබෝධ වේවා කියලා පුණ්‍යානුමෝදනා කරනවා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ත්වං සදා. ධර්ම ශ්‍රවණානිසංස කුසල බලයෙන් අමා සැපතම සැලසේවා. සතිපට්ඨාන සූත්‍ර දේශනාව ඇසුරෙන් ධර්මානුකූලව කරුණු පෙන්වා දුන් දේශකයන්න් වහන්සේට ආශිර්වාද කරමු. මෙවන් උතුම් ශාසනික සේවාවන් තවදුරටත් කරගෙන යාමට හැකි ශක්තිය ධෛර්ය ලැබේවා. තුනුරුවන්ගේ ආශිර්වාදය ලැබ සියලු දෙවියන්ගේ රැකවරණයෙන් නිදුක් නිරෝගී භාවයේ චිරජීවන ලැබේවා. එමෙන් මුන්වහන්සේ අවසන පතන්නා වූ බෝධියකින් නිර්වාණ අවබෝධයම ලැබේවා. සාදු සාදු සාදු. අද ධර්මානුශාසනාව පැවැත්වුවේ හම්බන්තොට උඩමලල විහෙරගල අරණ්‍ය සේනාසනය සහ කළුතර නාගොඩ ශ්‍රී ජිනවංශ මූලාශ්‍රම යන උභය සේනාසනාධිපති කම්මට්ටානාචාර්ය විචිත්‍ර භානක පූජ්‍ය නාගොඩ සද්ධාලෝක ස්වාමීන් වහන්සේ. මෙවන් ධර්ම දේශනාවක දායකත්වය ඔබටත් ලබා ගැනීමට අවශ්‍ය නම් විමසන්න 0112 69 71 40 දුරකථනයෙන්. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.